ආයිබෝන් සිලොන් ඇග්‍රි අපි ඔබ සාදරයෙන් පිළිගන්නවා. මේ ගොඩක් දෙනෙක් අපිට කතා කරලා අහන ප්‍රශ්නයක් ගැන අද ඔබව දැනුවත් කරන්න තමයි අපි මේ සූදානම් වෙන්නේ. ඔබ දන්නවා අපි මොනම ගහක් හිටෙව්වත් විශේෂයෙන් බිම හිටෙව්වත් බඳුනක හිටෙව්වත් අපි පෝර යොදන්න ඕන. මේ පෝර යොදන විදිය ගැන ගොඩාක් දෙනෙක් එක එක විදිහට දිනපතා වාගේ අපිට ටෙලිෆෝන් කෝල් නැත්නම් WhatsApp මගින් හරි අපිට හැමතලා අහන කොහොමද නිවැරදිව පෝර භාවිතා කරන්නේ කියලා. ඒ නිසා අපි හිතුවා අද බඳුනකට කොහොමද නිවැරදිව පෝර භාවිතා කරන්නේ කියලා ඔබව දැනුවත් කරන්න. අපි බලමු කොහොමද අපි කාබනික පෝර හෝ වේවා රසායනික පෝර හෝ වේවා කොහොමද නිවැරදිව බඳුනකට පෝර භාවිතා කරන්නේ කියලා. ඉතින් අපි බඳුනක තමයි මේ ලෑස්ති කරලා තියෙන්නේ. මේකේ බලන්න පළමුවෙන්ම මේ බඳුන හිටවලා තියෙන බඳුන ඊළඟට මේ පස්මාදිය තියෙන ප්‍රමාණය ඊළඟට බලන්න ඕනේ අපි බඳුනේ පැලලා තියෙන වල් පැලෑටි. අපි පළමුවෙන්ම කරන්න ඕන මෙන්න මේ බඳුනේ තියෙන වල් පැලෑටි ටික ඉවත් කරන්න. මොකද අපි දාන පෝරවල තියෙන නයිට්‍රජන් ප්‍රමාණය මෙයාලා ඉක්මනින් ඇදලා ගන්නවා. ඒ නිසා අපි එතකොට ගහට ලැබෙන්නේ නැති නිසා අපි මෙන්න මේ වාගේ තියෙන පොඩි පොඩි වල් පැලෑටි ටික මුලින්ම ගලවලා අපි මෙහෙම ඉවත් කරගන්න ඕනේ. නොඑක් වල් පැලෑටි පැලවෙලා තියෙනවා. ඉතින් අපි ඒ ටික ඔක්කොම ඒක ඉවත් කරගන්නවා මෙන්න මේ විදිහට. ඊපස්සේ ඔබට බලන්න පුළුවන් මෙන්න මේ වාගේ පස් මාධ්‍යයක් බුරුල්. ඔබ දන්නවා අපි හැමතිස්සෙම කියනවා මතු පිටපස් කරදහය වැලි කොම්පෝස් මිශ්‍රණය තමයි අපේ බඳුන් වල තියෙන්නේ. ඉතින් මේ වාගේ බඳුනක තමයි දැන් තියෙන්නේ. අපි ගොඩාක් භාවිතා කරන්නේ කාබනික පෝර. ඉතින් ඒ නිසා මේ කාබනික පෝර භාවිතා කරද්දී අපි මොන වාගේ තැනකටද ගහට යොදන්න ඕනේ. දැන් ගොඩාක් දෙනෙක් කරන වැරද්දක් තමයි පෝර අරගෙන මේ ගහ මුලට තමයි දාන්නේ. සාමාන්‍යයෙන් ගහ මුලට දාන පෝර ගහට අවශෝෂණය කරගන්නේ නැහැ. හැබැයි අවශෝෂණය කරගන්න නම් බඳුනක හිටෙවොත් බඳුන වටේට තමයි පෝර යොදන්න ඕනේ. ඒ කියන්නේ මොකද මේ මූල කේශ පද්ධති ඔක්කොම බඳුන ආශ්‍රිතවටම ගිහිල්ලා ඔබට බලන්න පුළුවන් මේ වගේ තැනට ගිහිල්ලා නැවතිලා තියෙනවා. මේ මුල් පද්ධති ඔක්කොම ගමන් කරලා මේ බඳුනේ හැප්පිලා මේකේ නැවතිලා තමයි තියෙන්නේ. එතකොට එතනින් තමයි මේ ගහට පෝර අවශ්‍ය පෝර ප්‍රමාණය ගන්නෙ. ඉතින් ඒ නිසා අපි පෝර යොදද්දී මෙන්න මේ බඳුන මුලට තමයි දාන්නේ. කවදාකවත් කරන ලොකුම වැරද්දක් තමයි ගහ මුලට පෝර යොදන එක. මුලට දැම්මට ගහට ඒ අවශ්‍ය කරන පෝර ලබා ගන්නේ නැහැ. ඉතින් මෙන්න මේ වාගේ මේ මම භාවිතා කරන්නේ ගොම පෝර. ඒ නිසා ප්‍රශ්නයක් නැහැ. ඔබ රසායනික පෝර භාවිතා කරත් ඒ විදිහටම කරන්න. අපි මේ කාබනික වගාවක් වශයෙන් තමයි ගොඩක් මේ පළතුරු බඳුන් වල හිටවන්නේ. ඉතින් ඒ නිසා මෙන්න මේ විදිහට ඔබට පුළුවන් මෙන්න මෙහෙම මේ වාගේ සාමාන්‍ය මේ ගහකට ගොම පෝර යෝගට් කෝප්ප දෙකක් විතර දැම්මට ප්‍රශ්නයක් නැහැ. හොඳට වේලිච්ච ගොම කුඩු කරලා මිශ්‍රණය තමයි අපි දාන්නේ. මේ හොඳට කුඩු ගොම පමණයි තියෙන්නේ. මෙන්න මේ වාගේ අපිට පුළුවන් යොදන්න. මෙන්න මේ විදිහට දාලා ඊට පස්සේ අපි මේක නිකන් ඉන්නේ නැහැ. හැබැයි මේක මුල්ලු කරන්න ඕන. මේ පස් එකට මිශ්‍ර වෙන්න ඕනේ. මෙන්න මේ විදිහට පුළුවන් මෙන්න මෙහෙම පස් වලට මිශ්‍ර කරන්න. මෙහෙම. මේකට මුල්ලුවක් හරි මොකක් හරි මේන අපි නම් මේ හදාගත්ත ලීයකින් හදාගත්ත මුල්ලුවක් තමයි තියෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට කවලම් කරන්න පස් වලට කලවම් වෙන්න. මෙන්න මේ විදිහට තමයි පෝර ටික භාවිතා කරන්න ඕන. ඉතින් කවදාවත් මෙන්න මෙතෙන්ට දැම්මා කියලා මේ පෝර ගහට ලැබෙන්නේ නැහැ. ඒ නිසා මෙන්න මේ විදිහට පෝර දාපුවාම තමයි ලැබෙන්නේ. ඊළඟට තමයි ප්‍රශ්නේ දැන් පෝර දාලා මේකට ගොඩාක් දෙනෙක් දාව කරන වැරද්දක් තමයි රසායනික පෝර හරි නැත්නම් කාබනික පෝර හරි දාලා වතුර පිරෙන්නම දානවා. වතුර දාන්න ගොඩක් අවශ්‍ය නැහැ. හැබැයි පෝර ටික දිය වෙලා ගහට අල්ල ගන්න ප්‍රමාණයට තමයි අපි වතුර දාන්න ඕනේ හැමතිස්සෙම. ඒ කියන්නේ අපි එදිනෙදා දාන වෙනදා වතුර දාන ප්‍රමාණය පොඩ්ඩක් අඩු කරන්න ඕනේ දවස් කීපයකට. දාලා මෙන්න මේ වගේ පොඩ්ඩක් වතුර දාලා ඔබට මේක තියා ගන්න පුළුවන්. තිබ්බට පස්සේ තමයි මේ ගහ හොඳින් සාමාන්‍ය මේ හොඳින් වර්ධනය වෙන්න පටන් ගන්න. හැබැයි ගොමවල තියෙන්නේ වැඩිපුර නයිට්‍රජන්. ඒ නිසා මේ ගහ වර්ධනය කර ගන්න ඕන. මොකද නයිට්‍රජන් අධික පොහොර ගස් කහ වෙලා තියෙනවා නම් ඒ වගේම තමයි ඵලදාව අවසන් වෙච්ච ගස් වලටත් අපි නයිට්‍රජන් පොහොර ටිකක් යොදන්න ඕනේ. ගහ නැවත ශක්තිය වෙලා එන්න. ඒ නිසා මෙන්න මේ විදිහට පොහොර යොදන්න. ඔබේ ගෙවත්තෙත් බිම තිබුණත් ඒ වගේ තමයි ගහේ ඉඳලා ප්‍රමාණයක් අපි අරලා අඩිය එකමාර වගේ දුරින් තමයි සාමාන්‍ය ගස් වලට පොහොර යොදන්නේ. ඒ නිසා කොයි වෙලේකවත් ගහ මුලට පොහොර යොදන්න එපා. බඳුනක තියෙන නම් බඳුන වටේට පොහොර යොදන්න. එසේනම් ඉතින් ඔබටත් පුළුවන් ඔබ තාමත් අපේ YouTube නාලිකාව subscribe කරලා නැත්නම් subscribe කර bell icon එක click කරොත් ඔබට පුළුවන් අපි දමන අඟනා වීඩියෝ ඒ සැනින්ම නරඹන්න. ඔබට සුබ දවසක්.